not only but also. ඒකට විතරක් නෙමෙයි මේකටත් කියන අදහස. අපි ගොඩක් අවස්ථාවන් වලදී පාවිච්චි කරන ඕනේ. මට ඔයා විතරක් නෙමෙයි ඔයා කරපු දේවලුත් මතකයි. ඒ වගේම මම කාටුන් විතරක් නෙමෙයි මම ෆිල්ම්නුත් බලනවා. මම අම්මට විතරක් නෙමෙයි මම තාත්තටත් ආදරය කරනවා. මෙන්න මේ වගේ වාක්‍ය අපි ඉංග්‍රීසි වලින් කියද්දී මෙන්න මේ not only but also කියන එක පාවිච්චි කරනවා. දැන් අපි බලමු එක්සාම්පල් එක කොහොමද මේක පාවිච්චි කරන්නේ කියලා. මම කාටුන් විතරක් නෙවෙයි චිත්‍රපටිත් බලනවා. මම කාටුන් විතරක් නෙමෙයි චිත්‍රපටිත් බලනවා. මේක එතකොට මම කාටුන් බලනවා. ඒ වගේම චිත්‍රපටිත් බලනවා. මම බලනවා. I watch. කාටුන් විතරක්ම නෙමෙයි. I watch not only cartoons. චිත්‍රපටිත් බලනවා. But also films. I watch not only cartoons but also films. මම කාටුන් විතරක්ම නෙවෙයි චිත්‍රපටිත් බලනවා. මට ඔයාව විතරක් නෙමෙයි ඔයා කරපු දේවලුත් මතක තියෙනවා. මට මතක තියෙනවා. I remember. ඔයාව විතරක් නෙවෙයි. I remember not only you. ඔයා කරපු දේවලුත්. What you did. මට ඔයාව විතරක් නෙවෙයි ඔයා කරපු දේවලුත් මතක තියෙනවා. I remember not only you but also what you did. I remember not only you but also what you did. මට ඔයා විතරක් නෙමෙයි ඔයා කරපු දේවලුත් මතක තියෙනවා. ඔහු ඉංග්‍රීසි විතරක් නෙවෙයි දෙමළත් ඉගෙන ගන්නවා. ඔහු ඉගෙන ගන්නවා. He learns. ඉංග්‍රීසි විතරක්ම නෙවෙයි. He learns not only English. ඔහු දෙමළත් ඉගෙන ගන්නවා. But also Tamil. ඔහු ඉංග්‍රීසි විතරක් නෙවෙයි දෙමළත් ඉගෙන ගන්නවා. He learns not only English but also Tamil. He learns not only English but also Tamil. මම මගේ අම්මට විතරක් නෙවෙයි තාත්තටත් ආදරය කරනවා. මම ආදරය කරනවා. I love. මම මගේ අම්මට විතරක් නෙවෙයි තාත්තටත් ආදරය කරනවා. I love not only my mother but also father. I love not only my mother but also father. මම පීසා වලට විතරක් නෙමෙයි බර්ගර් වලටත් කැමති. මම කැමති. I like. පීසා වලට විතරක් නෙවෙයි. I like not only pizza. බර්ගර් වලටත් කැමති. But also burger. I like not only pizza but also burger. I like not only pizza but also burger. අපේ බල්ල මස් විතරක් නෙවෙයි බතුත් කනවා. අපේ බල්ල කනවා. Our dog eats. මස් විතරක් නෙවෙයි not only meats. බතුත් කනවා but also rice. අපේ බල්ල මස් විතරක් නෙවෙයි බතුත් කනවා. Our dog eats not only meats but also rice. අපි නුවර විතරක් නෙවෙයි අනුරාධපුරෙත් යනවා. අපි යනවා. We go. නුවර විතරක් නෙවෙයි not only Kandy. අනුරාධපුරෙත් යනවා but also අනුරාධපුර. අපි නුවර විතරක් නෙවෙයි අනුරාධපුරෙත් යනවා. We go not only Kandy but also Anuradhapura. We go not only Kandy but also Anuradhapura.